මාත්මයා කවුද කියලා පොඩ්ඩක් කියන්න පුළුවන්ද අපිට? මම මාතලේ රමේෂ්. මම ව්‍යාපාරිකයෙක්. මාත්මයාගේ පසුබිම කොහොමද? පසුබිම කියන්නේ මම කොහොමද අවුරුදු 20ක් විතර දේශපාලන ක්ෂේත්‍රයේ නියැලී ඉන්නවා. ඔය තියෙන පක්ෂත් එක්ක. මම සෝෂල් මීඩියා ගොඩක් යූස් කරන එක නේ. සෝෂල් මීඩියා කරාට විල්පත්තු නඩුව මෙයා සෑහෙන්න කරටරන් කරා කියලා ඒක ගොඩක් බැලුවා මම සෝෂල් මීඩියා කරා. ඊට පස්සේ පොඩ්ඩක් එයාගෙන හොයන්න පටන් ගත්තා මම. හොයන්න පටන් ගත්තම මම ගොඩක් හොයලා බලද්දී එයාගේ කතා ශෛල මේ රටට තියෙන ආදරය එතන ගොඩක් මේ රටට ආදරය කරන එක්කෙනෙක් කියලා මට හිතුණා. ඔව් ඒක සම්පූර්ණව කියවලා තියෙනවා මේක. කියවලා බලලා තමයි මම මේ ගැන පොඩ්ඩක් ෆලෝ කරන්න පටන් ගත්තා. හොඳයි කියන්නේ මේ 225 අයින් වෙලා 60ක් වෙනවානේ. 60ක් වුණාම ජනතාවගේ බදු මුදල් වෙනවා 250 225 මේ අපෙන්නේ. ඒ 225 ගෙදර යවලා 60ක් කරපුවාම එතරම් කෝටි ගාණක් ජනතාවගේ බදු මුදල් ඉතුරු වෙනවා. ඒ බදු මුදල් අපේ සල්ලි ඉතුරු වෙනවා. ඉතුරුලා මිනිසුන්ගේ අභිවෘද්ධිය සඳහා සංවර්ධනය සඳහා ඒක යොදවන්න පුළුවන් කියලා මට සෑහෙන විශ්වාසයක් තියෙනවා. මේ ව්‍යවස්ථාව හරියට කියවලා බලපු එක්කෙනෙකුට 3/2 කතාව තනිකර බොරුවක් කියලා පේනවා. ඒ කියන්නේ මේක ඇවිල්ලා අපිම මේ ව්‍යවස්ථාව මේව කරගන්න. අපේ කතරේ ගාපු ගමන් මේ ව්‍යවස්ථාව සංසෝධන මේ ජනසතු වෙනවා. එතකොට 225 කතන්දර කියන්නේ 225 මේක අපේ කතරේ ගාලා මේක මේ නගර මත ජනාධිපති වුණ ගමන් අර 225 ගෙදර යනවා. ගෙදර ගියාම 3/2 අවශ්‍ය නැහැ. ඒ 225 කියන්නේ අපේ සේවකයෝ. ඒක අපි තමයි බොස්ලා. එකම හොඳ දේ මෙතුමාගේ තියෙන බුද්ධිමට්ටම මම එතනින් තමයි තේරුම් ගත්තේ. නාගන්ත මාත්‍යාගේ පළාත් සභා වෝසිකරණයකින් එක ගලකින් අඹගෙඩි දෙකක් හම්බ වෙනවා. ඒක මම ගොඩාක් අධ්‍යයනය කළා තමයි මේ මම බැලුවේ. ඊට පස්සේ මොකද්ද උතුරු නැගෙනහිර ඔය ඉන්න කට්ටිය මායමතිවරු පොලිස් බලතල ඉඩම් බලතල ඉල්ලන්නේ මායමතිකම තියෙන ඉඳලා. ඒක නැති කරලා තියෙනවා මෙයා. සූක්ෂම ලෙස මෙයාගේ බුද්ධිමට්ටමෙන්ම නැති කරලා තියෙනවා. එතකොට රටවල් බෙදෙන ප්‍රමාණය රටවල් බෙදන්න හිතාගෙන ඉන්න කට්ටියටත් ඒක කරන්න බෑ. එතකොට මෙතුමාගේ ආණ්ඩුකාරතුමා එතනදී අර පොලිස් බලතල ඉඩම් බලතල ඉල්ලන්නේ මායමතුමා හිටියොත්ද ඉල්ලන්නේ මායමතුමා ගැදද? එතකොට කොළඹ ඇවිල්ලා ඒ ප්‍රශ්න කතා කරගන්න පුළුවන්. ඒ රට බෙදෙන එක නවත්තලා දිනවා ඒකෙන්. ඒක ලොකු ජයග්‍රහණයක් ඒක වුණා රටේ මිනිස්සුන්ට.